අයබෝවන් අපේ රස කෑම channel එකට ඔයගොල්ලෝව සාදරයෙන් පිළිගන්නවා. අදත් මම ඔයාට අලුත් රෙසිපි එකක් අරගෙන ආවා. මේක ගොඩක්ම සරල රෙසිපි එකක්. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද අපි simple cucumber salad එකක් හදාගන්නේ කියලා. අපි මේ අවශ්‍ය ingredient ටික මම මෙතන එකතු කරගෙන තියෙනවා. ප්‍රසන්ට් කරලා තියෙනවා ඔයගොල්ලන්ට. මේ මම මුලින්ම කරන්නේ මේ පිපිඤ්ඤා ටික හීනියට ගොඩාක් හීනියට පුළුවන් තරම් හීනියට කපා ගන්න ඕනේ. මෙන්න මේ වගේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ පිපිඤ්ඤා ගෙඩියක පෙති තියෙන ගොඩාක් හීනියට කපලා තියෙන්නේ. ලස්සනට. ඒ වගේම ලුණු ටිකක්ත් ගොඩාක් හීනියට කපා ගන්න. ඒ වගේම මම මෙතන පාවිච්චි කරලා තියෙනවා. මෙතන පිපිඤ්ඤා ගෙඩිය සාමාන්‍ය පිපිඤ්ඤා ගෙඩියක පෙති තියෙනවා. ඒ වගේම ලුණු ගෙඩි කාලක බී ලුණු ගෙඩි කාලක ලුණු හීනියට කපාගෙන මෙතන තියෙනවා. මෙතන තියෙන්නේ සීනි මේස හැන්දක්. ඒ වගේම ලුණු තේ හැඳි කාලක්. විනාකිරි මේස හැඳි දෙකක්. මම මේකට පාවිච්චි කරලා තියෙන්නේ apple cider විනාකිරි එක. ඔයාලට ඔයගොල්ලන් ගෙදර තියෙන අනිත් ඔයගොල්ලෝ රස අනුව ඔයගොල්ලෝ ආස වෙන විනාකිරි වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මම මෙතන ගොඩාක් හීනෙට චොප් කරගෙන තියෙන පාස්ලි කොළ ටිකක් තියෙනවා. පාස්ලි කොළ පඳුරක් නෙමෙයි මේ කොළ කිහිපයක් අරගෙන තියෙනවා මේ ප්‍රමාණය. ඒ වගේම මම මෙතන බෝල් එකක් අරන් තියෙනවා. ඒ ටික මිශ්‍ර කරලා ඔයගලන්ට පෙන්නන්න. අපි මේකට මුලින්ම පිපිඤ්ඤා ටික එකතු කරගන්නවා. ඒ වගේම ලුණු සීනි ලුණු ඊට පස්සේ පාස්ටි කොළ ඊට පස්සේ අපි මේකට විනාකිරි එකතු කරගන්නවා. හරි රසය අමුත්තක් ඔයගලන් ගෙදරට එන දවසේ මේ සලාඩ් එක හදලා දෙන්න. ඒගොල්ලෝ කැමති වෙයි. විශේෂයි. සාමාන්‍යයෙන් සාම්ප්‍රදායික හදන සලාද වලට වඩා මේ සලාදේ හරි ලස්සනයි හදපුවාම කැම මේසෙට. හොඳට දැන් මේ අවශ්‍ය අපි එකතු කරගත් ingredients ටික හොඳට එකට මිශ්‍ර වෙන විදිහට හොඳට අනා ගන්න. අනිත් විශේෂත්වය තමයි මේ විදිහට හදපුවාම මේ රෝද කපලා ලස්සන හීනියට මේ පිපිඤ්ඤා හදපුවාම මේ වගේ වතුර බහින සම්භාවිතාවත් අඩු වෙනවා. පොඩ්ඩක් පරිස්සමින් අනන්න. මොකද ගොඩක් හීනියට කපලා තියෙන පිපිඤ්ඤා හින්දා ඒවා කැඩෙන්න බලයි. දැන් හැම පිපිඤ්ඤා පෙත්තෙම හොඳට විනාකිරි සීනි ලුණු අත ගෑවෙන විදිහට මේක කවලම් කරන්න. දැන් අපි පුළුවන් මේක රස බලන්න. හරිම රසයි. හොඳට විනාකිරි රස සීනි එතකොට ලුණු රස හොඳට මික්ස් වෙලා තියෙනවා. ඉතින් බලන්න ඔයගොල්ලෝ මේ රෙසිපි එක උත්සාහ කරලා බලන්න. ඔයගොල්ලෝ ආස වෙයි. මෙන්න මගේ පිපිඤ්ඤා සලාදය හදලා මට කියන්න. මගේ channel එකේ පළවෙනි කමෙන්ට් කරන්න. ඔයගොල්ලෝ හැදුවද රස ගුණ මේකේ කියලා. ඒ වගේම ඔයගොල්ලෝ මගේ channel එකට කැමති නම් මම ඉදිරිපත් කරන රෙසිපි වලට කැමති නම් මගේ channel එකට subscribe කරන්න. ඔයගොල්ලෝ හැමෝටම බොහොම ස්තුතියි. අයබෝවන්.